වසන්තය අප බණ්ඩාරමැතිතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අද දවසේ ගලහ භද්‍රාවතී ජාතික භික්ෂු ගිරාණෝපස්ථාන මධ්‍යස්ථාන භාරය මේ සඳහා වන මේ පනත් කෙටුම් පත සාකච්ඡා කරන වෙලාවේ මේ පිළිබඳව අදහස් දැක්වීමට අවස්ථාවක් ලැබීම ඉතාමත්ම වැදගත් බව හිතනවා. මොකද මමත් මහනුවර ප්‍රදේශයේ ජීවත් වන කෙනෙක්, පුරවැසියෙක් විදිහට මේ බඳු අවස්ථාවකදී අපේ දායකත්වයේ පිරිනමීමට අවස්ථාව ලැබීම ඉතාමත්ම වැදගත් කියලා මම හිතන්නේ. අපි දන්නවා ඇත්ත වශයෙන්ම අපේ ස්වාමීපාදයන් වහන්සේලාට මොන ආගමේ වුණත් ඇත්ත වශයෙන්ම අපේ තිබෙන විශාල ගෞරවයක් ආගම පිළිබඳව. ඒතර විශේෂයෙන්ම අපේ මෙම බෞද්ධ භික්ෂුන් වහන්සේලා වෙනුවෙන් මේ විදිහේ මධ්‍යස්ථානයක් බිහි කිරීම සහ ඊට නෛතිකභාවයක් ලබා දීම පිළිබඳව මම විශ්වාස කරනවා අපිට මේ භාවයේදී කරන්න පුළුවන් ඉතාම උතුම්ම කාර්යභාරයක් විතරයි මම දකින්නේ. මොකද අපි දකිනවා සමහර අවස්ථාවලදී උන්වහන්සේලා විවිධ අපහසුතාවයන්ට ලක් වෙනවා. සාමාන්‍ය ගිලන්නුවාට පස්සේ, රෝහල් ගත වුවාට පස්සේ සුවිශේෂී උන්වහන්සේලාගේ අවශ්‍යතාවයන් වෙනුවෙන් අපට මෙවැනි මධ්‍යස්ථානයක් හරහා මේ ප්‍රතිකාර සහ ඒ බේත්හෙත් කටයුතු වලට අවශ්‍ය ආකාරයට මේ ලබාදීමට හැකිවීම මම හිතනවා අපි කළ යුතු ඉතා වැදගත් අවස්ථාවක්. අපි දන්නවා අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් බෞද්ධාගමට ලබා දීලා තිබුණු ප්‍රමුඛතාවය නීති පොතට පමණක් සීමා නොවුණු කාරණාවක් විදිහටයි මම මේ අවස්ථාව දකින්නේ. ඇත්ත වශයෙන්ම මේ ගිලනුණ්ඩු උපස්ථාන කිරීම ස්වාමින් වහන්සේලාද සාමාන්‍ය මිනිසුන්ද කියන එකට වඩා අපි දන්නවා පහුගිය වෙලාවේ, පහුගිය අවස්ථා ගණනාවකදී අපි මේ සෞඛ්‍ය ශේෂ්ඨයේ මූණ දීලා තිබෙන බරපතල අභියෝග පිළිබඳව මේ පාර්ලිමේන්තුව දැනුවත් කරා, ඉන් එහාට ගියා. ඒ වගේම තමයි මට සිද්ධ වුණා පෞද්ගලික මන්ත්‍රීවරයෙක් විදියට එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලට ගිහිල්ලා හිටපු සෞඛ්‍ය අමාත්‍යවරයා සහ ඒ සෞඛ්‍ය අමාත්‍යාංශයේ දූෂිත නිලධාරීන් පිළිබඳව අපිට කරුණු ඉදිරිපත් කරන්න සිද්ධ වුණා පාර්ලිමේන්තුවේ බැහැරව ජාත්‍යන්තරයට ගිහිල්ලා. අද වෙනකොට මේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ තිබුණු ඒ දුෂ්කර දුර්වලතා පිළිබඳව අපි ගොඩනගපු දේවල් අද යථාර්ථයක් බවට පරිවර්තනය වෙමින් නීතිය ක්‍රියාත්මක වන තත්ත්වයට පත්වීම පිළිබඳව අපි එක පැත්තක සතුටටපත් වෙනවා. අපි දන්නවා මේ සෞඛ්‍ය අමාත්‍යවරයා හිටපු කාලේ ගරු කෙහෙලි රඹුක්වැල්ල අමාත්‍යවරයා අර ආසනේ ඉඳගෙන අද මෙතන නැති වුණත් අද නව සෞඛ්‍ය අමාත්‍යවරයා මෙතන වාඩි වෙලා ඉන්නවා. අපි සතුටටපත් වෙනවා ඔබතුමත් මේ ඉන්න වෙලාව කතා කරන්න අවස්ථාව ලැබීම පිළිබඳව. අද සෞඛ්‍ය ශාස්ත්‍රයටම අදාළ කාරණාවක් කතා කරද්දී මේක මට මතක් කරන්න වෙනවා. එතුමා කිව්වා පොත්තපිටිය නගරයට, පොත්තපිටිය නගරයට මම ජීවත් වෙන යටිනුවර මැතිවරණ බල ප්‍රදේශයේ අපි එකතු වෙලා ඒ චමෝදි ජයරත්න කියන දරුවගේ මරණය රැගෙන එන්න කාලකන්ණින් දෙදෙනෙක් ක්‍රියා කළා කියලා වෙලා අපි ඔවුන්ගේ නිවාස වලට ගියා කියලා වෙලා ඔහු කිව්වා. අපි කියනවා ගරු කාවින්ද ජයවර්ධන මන්ත්‍රීතුමාද පාර්ලිමේන්තුවේ නැති වුණත් මං එතුමත් මමත් ඇඟිල්ල දික් කරමින් කිව්වා කාලකන්ණි දේශපාලනයක මේ නිරත වෙනවා, මේ ගැලරියට ගෙනල්ලා අර ගන්නෝරුවේ ඒ ගැබිනි මාතාව මරණයට පත් වුණා. අපි දන්නවා බියුටි වැකන් කියන ඒ එන්නත ලබා දීම තුලින් අද ඔප්පු වෙලා තිබෙනවා. ඒ බියුටි වැකන් එන්නත තල්ලිකුත්තු ආයතනයකින් ගෙනලද අර එන්නේ මේ අපි දන්නවා වේව් ඔෆ් කරපු ක්‍රමයේ යටතේ මේ රටට ගෙනපු කිසිදු ලියාපදිංචියක් නැති බාල ඖෂධයක් විතරද ඔප්පු වෙලා තිබෙනවා. එබඳු තත්ත්වයක් තුළ හිටපු සෞඛ්‍ය අමාත්‍යවරයා අපිට කියනවා කාලකන්ණි දේශපාලනයක් කරනවා කියලා. එදා අපිට උත්තර දෙන්න මේකට අවස්ථාවක් කාලේ තිබ්බේ නැහැ. ඒ සංයෝජ්‍ය කතානායකතුමනි, අපි කියන්න ඕන අපි කරපු ඒ කාලකන්ණි දේශපාලනය කියලා කියන්නේ මෙරටේ ඇස් අන්ධ වෙච්ච මිනිසුන්ගේ 27කට වැඩි ප්‍රමාණයක් මරණයට පත් වුණා. මේ මරණයට පත් වුවන් පිළිබඳව කතාව පාර්ලිමේන්තුව තුලට ගෙනෙමද කාලකන්ණි කතාව කියලා කියන්නේ මේ ගැලරියේ අදත් බලාගෙන ඉන්න මේ ජනයා මේ පැමිණීම ඔවුන්ගේ අයිතිවාසිකමක්. එනිසා මෙහෙට ගෙනල්ලා සත්‍ය අවබෝධ කරගන්න පෙන්වීම ගරු නව සෞඛ්‍ය අමාත්‍යතුමනි, කිසියම් වරදක් තිබෙනවද මේ ගැලරියට ඇවිල්ලා ඒක නිරීක්ෂණය කරන්න අපි ඉල්ලීමක් කරපු එක. එනිසා කිසිදු ආකාරයක නීතියට පටන් නෙවෙයි. එතුමා ගප්ප හිටපු සෞඛ්‍ය අමාත්‍යතුමා ගැලරියට කතා කරා, කතා කරලා බැලුවා සෞඛ්‍ය අමාත්‍යාංශයේ බේරගන්න. අපි කිව්වා බේරගන්න ඕන ක්‍රමවේදය. අපි එතුමාට කිව්වා මේ බාල ඖෂධ පිළිබඳව ක්‍රියා කරන්න කියලා. නමුත් එතුමා වගේ වගක් හිටියේ නැහැ. එන්නම්බාර්ගේ CEO වෙනස් කරන්න එතුමාට බැරි වුණා.
එවගේම තමා සෞඛ්‍ය අමාත්‍යාංශයේ අනෙකුත් දූෂිත නිලයන් පිළිබඳව අපි පෙන්වා දුන්නා. ඒ නිසා වැටත් නියරත් ගොන ගොයම කයිනම් කාටද මේ අවනඩුව කියන්න වෙලා තිබෙන්නේ? නීති සම්පාදනය කරන රෙගුලාසි හදන තැන නිවැරදි කරගන්න බැරි වුණා. ඒ නිසා අපි කියනවා නව සෞඛ්‍ය අමාත්‍යතුමනි ඔබතුමා ඉදිරියේ දැවැන්ත අභියෝග රාශියක් තිබෙනවා. කරුණා කරලා මේ පුජ්‍යලය ඉවත් කිරීමෙන් පමණක් මේකේ අපි සෑහීමටපත් වෙනවා නම් ඒ හිතලුවක්. මොකද මේකට නියමිත ක්‍රමවේදයක් තියෙන්න ඕනේ. ඔබතුමා දන්නවා සල්ලි කොහමද මේ දේශපාලන නායකත්වය සහ පරිපාලන නායකත්වය අරා පිල්ලි යවන්න කියන එක පිළිබඳව අද සාක්ෂි ඇවිල්ලා තිබෙනවා. එන්.එම්.ආර් එක හරහා රජයේ බදු මුදල් දරුණු විදිහට එහාට යනවා. ඔබ දන්නවා මේ වේව් ඔෆ් ක්‍රමවේදය යටතේ බාල ඖෂධ ගෙනීම පිළිබඳව කතා ඔබතුමා බල දන්නවා. අපි දන්නවා සාමාන්‍යයෙන් ටෙන්ඩර් පටිපාටි අනුව කරු නියෝජ්‍ය කතානායක තුමනේ 50%යි එන්හැන්ස් කරන්න පුළුවන්න්නේ හිටපු සෞඛ්‍ය අමාත්‍යතුමා චක්‍රලේඛයන් නිකුත් කළා තිබෙනවා 100%කින් එන්හැන්ස් කරන්න පුළුවන් කියලා. මම වැරදි නම් ඔබතුමා කියන්න. එතකොට 100%කින් එන්හැන්ස් කරනවා නම් ඒක ප්‍රසම්බාධන ක්‍රියාවලියට පටහැනි දරු නියෝජ්‍ය කතානායක තුමනේ. ප්‍රසම්බාධන ක්‍රියාවලියට පටහැනි මේ දේවල් පිළිබඳ ඔබතුමා කරුණාකරලා අවධානය යොමු කරන්න. ඒක සම්පූර්ණ වැරදි. මොකද නියෝජ්‍ය කතානායකතුමනි මේ කට්ටිය කරන්නේ මේකයි 100ක් ඕන නම් මේ කට්ටිය කරන්නේ 200ක් ගේනවා. නියෝජ්‍ය කතානායකතුමනි ගුදමේ 100ක් තියාගන්නවා සාමාන්‍ය ටෙන්ඩරේට 100ක් දෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? එයාලා දන්නවා ටෙන්ඩරයක් ඉවරුණාට පස්සේ මේ අය නැවත එන්හැන්ස්මන්ට් එකක් දෙනවා. එන්හැන්ස්මන්ට් එකක් දෙන්නේ අර ගුදමේ තියෙන ටික ලබා ගන්න. ගරු සෞඛ්‍ය අමාත්‍යතුමනි මේ කඩිය එන්හැන්ස්මන්ට් එකක් දෙන්නේ හදිසි මිලදී ගැනීම යටතේ. සාමාන්‍යයෙන් රුපියල් 5700ක ඖෂධය රුපියල් 15000ට තම හදිසි මිලදී ගැනීම යටතේ අදි මිලට මිලදී ගන්නෙ. අර ගුදමේ තියෙන ටික තනි කරලා ආව. ඒ නිසා නම් අපේ සෞඛ්‍ය අමාත්‍යතුමනි මෙන්න මේ විදිහට තමයි ජාවාරම කෙරෙන්නේ. ඒ නිසා මම ඔබතුමාට කියනවා මේ වෙලාවේදී සෞඛ්‍ය අමාත්‍යාංශය යටතේ එන්.එම්.ආර් එක වේවා එස්.පී.සී එක වේවා ඒ වගේම තමයි අනෙකුත් සෞඛ්‍ය සම්බන්ධ මේ ආයතනවල පුජ්‍යලය මාරු කිරීමට වඩා ඔබතුමා තාවකාලික පියවරක් හැදීලා අපි අගය කරනවා. හැබැයි ක්‍රමවේදයක් ඔබතුමා හඳුන්වා දෙන්න. සේනක බිබිලලත් මරණ දාපු අතුරුදහන් කරපු රටක අපි ජීවත් වෙන්නේ. ඒ නිසා අපි කියනවා ඔබතුමා ඉදිරියේ මේ තියෙන ක්‍රමවේදය ඔබතුමාගේ මේ කාල සීමාව තුළ කොහොම හරි ක්‍රියාත්මක කරන්න උනන්දු වෙන්න. අපිට තොරතුරු සපේන අපිට CID එකට ගෙනිලා මමත් පැය පහක් ප්‍රොස්ස කරා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. CID එක නෙවෙයි හිර හතක දැම්මත් පාර්ලිමේන්තුකාරයෝට මරා දැමීමේ අපරාධය ආණ්ඩුව කරන්නේ. ඒ නිසා නියෝජ්‍ය කතානායකතුමනි මේ අයියේ පෙරදා අපි දන්නවා ක්‍රිකට් බෝඩ් එක පිළිබඳව දැවැන්ත සාකච්ඡාවක් ඇති වුණා. මේකත් නීතියට ක්‍රියාත්මක කරන්න තිබෙන දැවැන්ත අරමුදල් කළමනාකරණය කරන ආයතනයක්. ඔබතුමා දන්නවා ඇත්තනම අපේ රටේ අභියාචන අධිකරණය කියන්නේ අපි හැම කෙනාගේම සම්භාවනාවට ලක් වන ආයතනයක්. අභියාචන අධිකරණයේ සභාපතිතුමා පිළිබඳව විශාල විවාදයක් ඇති වුණා. මම ඉදර පාර්ලිමේන්තුව දැඩිව මේ ව්‍යවස්ථා දාගේ අතික්‍රමණය කරන්න හදනවා නම් තනි පුජ්‍යලෙක් ඒ පිළිබඳව දැවැන්ත ක්‍රියාවලියකට අපි යා යුතුයි. ඔහු මෙරට නීතියට යටත් වූ යුතුයි. බොහොම ස්තුතියි ඔබතුමාට කාලය ලබා දුන්නාට.